හරිම ලේසියෙන් පුංචි මුදලකින් හදාගන්න පුළුවන් රසම රස කිරි ටොපි හදන හැටි තමයි අද වීඩියෝ එක. අපිට මේ කිරි ටොපි හදන්න අවශ්‍ය වෙන්නේ පොල් කිරි ලීටර් 1යි සීනි ග්‍රෑම් 300යි විතරයි. මුලින්ම මං කිරි ටික මේ ඇතිලියට එකතු කර ගන්නවා. ඊට පස්සේ පුළුවන් සීනි ටික එකතු කර ගන්න. කිරි ටොපි හදද්දී කරන්න ඕන ප්‍රධානම දේ තමයි එක දිගට නොනවත්වා හැඳි ගන්න එක. කිරි ටික හොඳින් නටන අවස්ථාව වෙනකන් එක දිගටම හැඳි නොගෑවා කියලා ලොකු ගැටලුවක් නැහැ. ඒ වගේම තමයි මේ වෙනකන් ලිපේ ගින්දර වැඩි වුණාට ගැටලුවක් නැහැ. නමුත් ඔයා විනාඩි 5න් 5ට වගේ හැඳි ගන්න අවශ්‍ය වෙනවා. කුස්සියේ ඉඳගෙන වෙන වැඩක් කරන ගමන් වුණත් මේක කරන්න පුළුවන්. හැබැයි ඔයා මේකට වැඩි අවධානයක් දිය යුතුයි. මෙන්න මේ පදම ආවට පස්සේ අනිවාර්යයෙන්ම නොනවත්වා හැඳි ගන්න අවශ්‍යයි. අනිත් එක තමයි ලිපේ ගින්දර වැඩි කරගෙන තිබ්බනම් මේ වෙනකොට ලිපේ ගින්දර ගොඩක්ම අඩු කරගන්න අවශ්‍ය වෙනවා. මේ වෙද්දි මං කහපාට කලරින් ටිකක් එකතු කර ගන්නවා. කිරි ටොපි වල සාමාන්‍ය දුඹුරු පැහැය ගන්න කැමති නම් ඔයාට පුළුවන් දුඹුරු සීනි පාවිච්චි කරන්න. බලන්නකෝ මෙන්න මේ පදම හැන්දට ගත්තට පස්සේ අවසාන ටික වැටෙන්න ප්‍රමාද වෙනවා. හරිම පදම එද්දී කිරි ටොපි වල සුවඳ එන්න පටන් ගන්නවා. ඒකත් හරි පදම දැනගන්න හොඳ අවස්ථාවක්. මේ වෙලාවේ තැටියට තෙල් ටිකක් ගාලා එකතු කරගන්න පුළුවන්. මේ බලන්නකෝ හොඳම හරිම පදම කොහොමද කියලා. ඊට පස්සේ හැන්දි පිටිපැත්තෙන් ගානට සකස් කරගන්න පුළුවන්. ගොඩක් අය කිව්වට කිරි ටොපි හදන්න අමාරුයි කියලා. එහෙම නෑ කියලා ඔයාට පේනවා ඇති. මේ විදිහට අපිට පුළුවන් කැමති ගානට කෑලි ටික කපා ගන්න. මීට වඩා කුඩා කරගත්තට ප්‍රශ්නයක් නැහැ. කෑලි ටික කපලා පැය භාගයකට පස්සේ වෙන් කර ගන්න. කිරි ටොපි වල හයිය මදේ කියලා හිතුනොත් කෑලි කපලා වෙන් කරලා ශීතකරණයේ තියලා තේ බොන වෙලාවට කෑමට ගන්න පුළුවන්. සමහර වෙලාවට ඔයා කිරි ටොපි මිශ්‍රණය හරි පදමෙන්න කලින් ලිපෙන් ඉවත් කරගත්තොත් ඒ කියන්නේ මේක තලපයක් වගේ වුණා නම් නැවතත් ලිපේ තියලා නොනවත්වා හැඳි ගාලා හරි පදම ගන්න පුළුවන්. සමහර වෙලාවට කිරි ටොපි බුල්ටෝ වගේ වුණා නම් ඒක නැවතත් ලිපෙන් තියලා ඒකටම වෙනම කිරි ටිකක් පොල් කිරි ටිකක් එකතු කරලා නොනවත්වා හැඳි ගාලා හරි පදම ගන්න පුළුවන්. ඒ නිසා
කලබල නැතුව මේ කියලා දීපු විදිහටම හරි පිළිවෙලට කරොත් ඔයාට පුළුවන් රසම රස කිරි ටොපි හදාගන්න.